අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු විදුලි බල සහ බලශක්ති අමාත්‍යාංශයේ රැකියා අභ්‍යර්ථී කීපයක් ගැන. සීනයක් වූ රැකියා අවස්ථාව තවදුරටත් සීනයක් නොවන්නට දිනපතා අලුත් වන රැකියා වේගවත් සහ නිවැරදිව ආයතන පත්‍රය සමග නොමිලේම වූ එකට. විදුලි බල සහ බලශක්ති අමාත්‍යාංශය යටතේ ශ්‍රී ලංකා පරමාණුක බලශක්ති මණ්ඩලය මගින් තමයි මේ තනතුර සඳහා අයදුම් පත්‍ර කැඳවලා තියෙන්නේ. මේ තනතුර සඳහා අයදුම් කරන්න මූලික සුදුසුකම් වෙන්නේ ඔයා ශ්‍රී ලාංකික පුරවැසියෙක් වෙන්න ඕන. තනතුරේ රාජකාරී හොඳින් ඉටු කිරීමට ශාරීරිකව සහ මානසිකව සුදුසු වෙන්න ඕන. ඒ වගේම විශිෂ්ට චරිතයකින් යුක්ත වෙන්න ඕන. අපි දැන් බලමු කළමනාකාර සහකාර 3 වෙනි ශ්‍රේණියේ රැකියා අභ්‍යර්ථියෝ ගැන. මුලින්ම මේ තනතුරේ රැකියා විස්තර මේ විදිහට දක්වලා තියෙනවා. කළමනාකරණය, ගිණුම්කරණය, පරිපාලනය, විගණන කාර්යයන් සඳහා සහාය ලබා දීම, කාර්යාලීය වැඩ කටයුතු කළමනාකරණය කිරීම, පරිගණක යෙදවුම් භාවිතා කර කාර්යාලීය කටයුතු කිරීම, අදාළ ශේෂ්ත්‍රයේ වාර්තා සකස් කිරීම, වාර්තා තබා ගැනීම සහ දත්ත ගබඩන් නඩත්තු කිරීම, උසස් නිලධාරීන් විසින් ලබා දෙන වෙනත් කටයුතු සිදු කිරීම. හරි, ඊළඟට අපි බලමු මේ තනතුර සඳහා අවශ්‍ය වයස් සීමාව මොකක්ද කියලා. හරි, මේ සඳහා අයදුම් කරන්න නම් ඔයාගේ වයස අවුරුදු 18ත් 45ත් අතර වෙන්න ඕන. ඒ වගේම මේකේ සැලරි කෝඩ් එක මේ විදිහට දක්වලා තියෙනවා. ඊළඟට වැටුප් පරිමාණය ගැන කතා කරන්නේ. වැටුප් පරිමාණය මේ විදිහට දක්වලා තියෙනවා. එතකොට මේකේ 49080ට අමතරව රජයෙන් ගෙවන වෙනත් දීමනා ඔයාට ලැබෙනවා. මේ සඳහා බඳවා ගැනීමේ ක්‍රමවේදය වෙන්නේ ලිඛිත පරීක්ෂණයක් සහ සම්මුඛ පරීක්ෂණයක් පැවැත්වීම මගින්. හරි, ඊළඟට අපි කතා කරමු මේ තනතුර සඳහා අවශ්‍ය වෙන සුදුසුකම් මොනවද කියන එක ගැන. බාහිර අයදුම්කරුවන් සඳහා මව් භාෂාව ඉංග්‍රීසි, ගණිතය ඇතුළුව විෂයන් 4කට සී සාමර්ථ්‍ය සහිතව විෂයන් 6කින් සාමාන්‍ය පෙළ විභාගය සමත් වීම සහ විෂයන් 3කින් උසස් පෙළ විභාගය සමත් වීම. මේ සඳහා සේවක අර්ථ සාධක අරමුදලේ සහ සේවක භාරකාර අරමුදලේ හිමිකාරීත්වය ඔයාලට ලැබෙනවා. ඊළඟට බලමු කොහොමද මේ සඳහා අයදුම් පත්‍ර යොමු කරන්න කියන එක ගැන. ඥාතීන් ඕන දෙදෙනෙක්ගේ නම් සහ ලිපින ඇතුළත් කරපු ඔයාගේ සම්පූර්ණ විස්තර ඇතුළත් අයදුම් පත්‍රයක් අදාළ සහතිකවල පිටපත් සමග ලියාපදිංචි තැපෑලෙන් අධ්‍යක්ෂක ජෙනරාල් ශ්‍රී ලංකා පරමාණුක බලශක්ති නියාමන කොමිෂන් සභාව 977/18 නුවරපාර බුලුකහාන්දිය කැලණිය කියන ලිපිනයට 2023 10/23 වෙනිදාට කලින් එවන්න ඕනි. ඒ වගේම ඔයාගේ අයදුම් පත්‍රය දාලා වෙන ලියුම් කවරේ වම් පස්සේ ඉහළ කෙළවරේ ඔයා අයදුම් කරන තනතුර පැහැදිලිව සඳහන් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම අභ්‍යන්තර අයදුම් කරුවෙක් විදියට අයදුම් කරන්න බලාපොරොත්තු වෙනවා නම් දැනට සේවය කරන ආයතනයේ ප්‍රධානියා හරහා අයදුම් පත්‍ර යොමු කරන්න අවශ්‍ය වෙනවා. මේ තනතුරු වල විස්තර කියව ගන්න සහ අයදුම් පත්‍රය ලබා ගන්න www.rajayejobs.com වෙබ්සයිට් එකට එන්න. හරි, මේ සයිට් එකට ආවට පස්සේ මේ සයිට් එකේ විදුලි බල සහ බලශක්ති අමාත්‍යාංශය කියලා මේ විදිහට පෝස්ට් එකක් තියෙනවා. අන්න ඒක ක්ලික් කරගන්න. හරි, මේ පේජ් එකේ පහළට ගියාට පස්සේ ක්ලෝසින් ඩේට් එක දක්වලා තියෙනවා. ඒ වගේම ඊළඟට ෆුල් ඩීටේල්ස් යටතේ රැකියා විස්තරය වාට කියව ගන්න පුළුවන්. හරි, ඊළඟට මෙතන ක්ලික් කරලා ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. ඊළඟට join WhatsApp group කියන බටන් එක ක්ලික් කරලා අපේ WhatsApp group එකටත් join වෙන්න කියලා ආරාධනා කරනවා. මේ වීඩියෝ කාට වැදගත් වුණා නම් like එකක් දාන්න. ඒ වගේම ප්‍රශ්න තියෙනවා නම් comment එකක් දාන්න. අනිවාර්යෙන් channel එක subscribe කරන්න, bell icon එක press කරන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ආයෙත් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.